ඉතින් මම අද HUAWEI ටැබ් එකක් ගෙනාවා අන්බොක්සින් එක. HUAWEI mediapad T310 බ්‍රෑන්ඩ් එක HUAWEI බලමු පිටිපස්සේ ඒකම තමයි ෆ්‍රී කේස් කියලා තියෙනවා. එතන HUAWEI mediapad T310 කියලා තියෙනවා. මොඩල් නම්බර් එක තියෙනවා, කලර් එක තියෙනවා, ROM එක 16GB, RAM එක තියෙනවා 2GB. බලමු අපි මේක අන්බොක්ස් කරලා. අන්බොක්ස් කරන්න තියෙන්නේ. මේක තියෙන්නේ ෆ්‍රී කේස් එක. අර ෆ්‍රී කේස් එක තියෙන්නේ මේක තමයි ෆ්‍රී කේස් එක. බලමු කොහොමද කියලා. ටැබ් එකට මේක ගොඩක් ප්‍රයෝජනවත් කේස් එකක්. බලමු අපි ටැබ් එක බලමු අපි දැන් මේක අන්බොක්ස් කරලා. ඉස්සලා බලන්න ඕනේ HUAWEI mediapad 3 කේස් තියෙනවා, බ්‍රෑන්ඩ් එකේ නේම් එක, Android version එක, ඔක්කොම තියෙන details ටික. ඉතින් අත නැතුව මේක අපි අන්බොක්ස් කරමු. ටැබ් එකට අපිට ස්ටිකර් ටෙම්පර් ග්ලාස් එකක් දීලා තියෙනවා. ෆ්‍රී මේ තියෙන ඩිවයිස් එක. අපි ඩිවයිස් එක පැත්තෙන් තියලා බලමු අනිත් ටික. charging adapter එක. sim removal tool එක. charging cable එක දීලා තියෙනවා. earphone දෙක. warranty card එක. papers වගේ දීලා තියෙනවා ඒගොල්ලෝ. හරි මේක පැත්තකින් තියලා අපි ටැබ් එක ඔන් කරලා බලමු. ඉතින් ටැබ් එක front cam එක, back cam එක, volume button එක, power off button එක, HUAWEI logo එක. අපි free හම්බෙච්ච කේස් එක අපි ටැබ් එකට දාගමු. හරි අපි දැන් මේක ඔන් කරලා බලමු. HUAWEI mediapad කියලා powered by Android. හරි උන ටැබ් එක ඔන් වුණා. මුලින්ම යන් settings වලට system update එක කරලා ඉන්නේ. හරි Android version එක 7.1 nougat. storage එක තියෙනවා 16GB, RAM එක 2GB. දැන් තියෙන ගේම්ස් ප්ලේ කරන්න පුළුවන්. අපි බලමු මේ කැමරාව කොහොමද කියලා. ඕලොඩ පේනවා ඇති. පොඩ්ඩක් බ්‍රයිට්නස් වැඩි කරන්න. සාමාන්‍ය quality අපිට ෆොටෝ එකක් කෙවිලට කැප්චර් කරගන්න පුළුවන් තරමට quality තියෙනවා.
බලමු ෆන් කැම් එක. ඒකත් quality මේක 2 megapixel selfie cam එක, back cam එක 5 megapixel. මම දැනට මේක ෆ්‍රී ෆයර් ගහනවා, කිසිම ලැබීමක් මට ආවේ නැහැ. මේකේ බැටරිය තියාගන්න පුළුවන් අපිට one day online ගිහින් games play කරලා දවසක් වගේ තියාගන්න පුළුවන් අපිට. මේක ප්‍රයිස් එකට හරියන හොඳම වීඩියෝ බලුවට ඔයගොල්ලන්ට thanks. මාව subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න රතු පාට බටන් එක ඔබලා එහා පැත්තේ තියෙන bell icon එක ඔබන්න. එතකොට මම දාන වීඩියෝ එක ඔයගොල්ලෝ ළඟට ඉක්මනට එනවා. thanks all කට්ටියටම.